අද SL channel එකේ මම කතා කරන්න යන්නේ අලුත්ම දෙයක්. මාරම ඉන්ටරෙස්ටිං සබ්ජෙක්ට් එක. ඒ තමයි ස්ටිල් වූල් ෆොටෝග්‍රැෆි. ඉතින් මේකට මුලින්ම අපිට ඕන වෙනවා ස්ටිල් වූල්. ඔයාලන්ට පුළුවන් ඕනම ග්‍රොසරි එකකින් මේක අරගන්න. රුපියල් 70 ප්‍රමාණයක් එන්නේ. මේ තියෙන්නේ ස්ටිල් වූල් එක. ඒ වගේම මේකට අවශ්‍ය වෙනවා එග් බීට් එකක්. අපි මේ එග් බීට් එක ඇතුළට තමයි ස්ටිල් වූල් එක දාගන්නේ. ඊට පස්සේ ඔයගොල්ලන්ට තව ඕන වෙනවා ස්ටිල් වයර් එක. ඒ කියන්නේ කම්බියක්. ඔයගොල්ලෝ මේ කම්බිය අරගෙන එග් බීට් එක ඒකේ පිටිපස්සට හොඳට ගැලවෙන්නේ නැති වෙන හොඳට සවිමත්ත ගැට ගහ ගන්න ඕනේ. මේ තියෙන්නේ මම මේ විදිහට හදාගත්ත එග් බීට් එක. මේ තියෙන්නේ ස්ටිල් වූල් එක මේක ඇතුළට දාලා මේ තියෙන්නේ මම අර කිව්ව කම්බිය එග් බීට් එකට ගැට ගහගත්තා පස්සේ. හරි අපි දැන් බලමු ඊළඟ මොකද කරන්න කියලා. ඉතින් ඒ වගේම තවත් වැදගත් දෙයක් තමයි අපිට උවමනා වෙනවා කැමරාවට රිමෝට් එකක්. මොකද අපි ෂූට් කරන්නේ බල්බ් මොඩ් එකේ. ඒ හින්දා තමයි අපිට රිමෝට් එකක් ඕනේ. බල්බ් මොඩ් එකේ ෂූට් කරද්දී ඔයගොල්ලන්ට කැමරාවේ ෂටර් බටන් එක ප්‍රෙස් කරන් ඉන්න බෑ. මොකද එතකොට කැමරාව හෙලිලා වගේ ඉමේජ් එක බ්ලර් වෙනවා. ඉතින් ඔයගොල්ලන් අතේ රිමෝට් එකක් නැත්නම් සහ ඔයගොල්ලන් අතේ තියෙන Sony Alpha කැමරා එකක් නම් ඔයගොල්ලන්ට පුළුවන් ලේසියෙන්ම Sony Imagine Edge කියන app එක download කරගන්න. ඒක තියෙනවා ඔයගොල්ලන්ට රිමෝට් එක ඇවිල්ලා ඔයාලට තියෙන්නේ මේක Wi-Fi වලින් හරි Bluetooth වලින් හරි මේක කැමරාවත් එක්ක පෙයා කරගන්න. ඒතර ඔයගොල්ලන්ට ඔයගොල්ලන් කැමරාවේ තියෙන ඩිස්ප්ලේ එකම ඔයගොල්ලන්ගේ ෆෝන් එකෙන් බලා ගන්න පුළුවන් වෙනවා. ඒ වගේම මෙන්න මේ විදිහට බල්බ් මෝඩ් එකට කැමරාවේ ෂටර් එක දාගන්නත් පුළුවන්. ඒ වගේම අපේචර් එක වෙනස් කරගන්න, ISO setting හදාගන්න, single shot the burst දෝ හැම ඔප්ෂන් එකක්ම මේකේ අන්තර්ගත වෙනවා. හරිම ලේසි. ඉතින් මම අද පාවිච්චි කරන්නේ මගේ ෆෝන් එක රිමෝට් එක විදිහට. දැන් අපි බලමු කොහොමද ෂූට් එක කරන්න කියලා. ඉතින් අපි අද මේ ඇවිල්ලා ඉන්නේ මවුන්ට් ලැවිනියා වලට. ඔයගලන්ට පේනවා මේ අපි ඉන්නේ රේල් පාරට ගොඩක් ආසන්නේ. ඉතින් මේ වගේ ෂූට් එකක් කරද්දී ගොඩක් පරිස්සම් වෙන්න ඕනේ. අංක 1 ඔයගොල්ලෝ ෂූට් කරන්නේ රෑ. අංක 2 ඔයගොල්ලෝ ෂූට් කරන්නේ ගින්දරත් එක්කලා. ඒ හින්දා වටපිටේ ඉන්න අය අයගේ ආරක්ෂාව ඒ තැන්වල ආරක්ෂාව මේ හැමදේම කලින් හොඳට හොයලා බලන්න ඕනේ මේ වගේ දෙයක් කරන්න කලින්. දැන් මම කරන්න යන්නේ මේ එග් බීට් එක ඇතුළට දාගත්ත ස්ටිල් වූල් එක පත්තු කරගන්න එක. දැන් මම මගේ කැමරා සෙටින්ග්ස් හදාගෙන තියෙන්නේ අපේචර් එකේ ෆේට් වලට ෂටර් එක බල්බ් මොඩ් සහ ISO එක 640ට. ඒ වගේම මම ෂටර් එක 2 second delay එකකින් පාවිච්චි කරන්නේ සහ මම custom white balance Kelvin 6000ට තමයි මේකේ සෙටින්ග්ස් හදලා තියෙන්නේ. හරි දැන් බලමු අපි මේ ෂොට් එක ගන්න කොහොමද කියලා. මේ තියෙන්නේ අපි දැන් ගත්ත ෆොටෝ එක. ඉතින් අද මම සමුගන්නවා මේ වගේම තවත් ලේසි පහසු අපි දැන්ටත් පාවිච්චි නොකර ඉච්චර උනන්දු දක්වන තවත් බොහෝ දේවල් අරගෙන අපි ඉස්සරහට ඔයගොල්ලොත් එක්ක එකතු වෙනවා. ඉතින් මේ වගේ ඩීටේල් තවත් ඔයගලන්ට බලන්න පුළුවන් අපේ channel එක subscribe කළොත්. ඒ හින්දා මතක ඇතුව subscribe කරලා ඊට හැපැත් තියෙන bell button එකත් මතක ඇතුව ගන්න. ඒතර අපි වීඩියෝ දාව පිටේ බලන්න පුළුවන්. notification tab එකෙන් ගිහලා ඒක open කරගන්න.